මහත්තයා පහන් තිර කපුරු පැකට් එකක් ගමුකෝ. යනවා යන්න. පුදුම වදයක් නේද බබා. සල්ලි තියෙන වාහනයක් දැක්කහම කීයක් හරි කඩා ගන්න එනවා දුවගෙන හිඟන්නෝ. හෙලෝ. අර වැඩ ටික හරි නේද? හරි හරි හරි. මල්ලි හන්දියේ රත්තරන් බඩු කඩේට ගිහිල්ලා අපි මේ මුද්ද විකුණමු බං. අපිට අනුන්ගේ දේවල් පාට්ටේ අම්මා කියලා තියෙනවනේ. උන්ගේ දේවල් ගන්න එපා කියලා. උඹ දන්නවනේ බං මාත් අනුන්ගේ එව්ව ගන්න නෑයි කියලා. ඒත් උඹට රෝද පුටුවක් අරන් දෙන්න අවුරුදු කීයක් නම් මේ පාරක් පාරක් ගානේ කපුරු පහන් තිර වික්කද බං? මේ හම්බෙන සොච්චමෙන් උඹට රෝද පුටුවක් නෙමෙයි රෝදයක්වත් අරගන්න බෑ මට. මේ වගේ චාන්ස් එකක් නම් ආයි එන්නේ නෑ බං. පණ්ඩිත කතා නොකර වරෙන් මාත් එක්ක යන්න හන්දියේ කඩේට මේක විකුණලා කීයක් හරි ගමු අපි දෙන්න. මල්ලි ඔයා පොඩ්ඩක් මෙතනින් ඉන්නවද? මං ඇතුළට ගිහින් එන්නම්.